හැමෝටම සුබ දවසක්. අපි හැමදාම හොනට් ගැන කියලා දෙනවා වගේම හොනට් පාර්ට්ස් ගැනත් ඔයාලට කියලා දෙනවා. ඉතින් ඔයාලට මොකද පාර්ට්ස් හැමදාම මං කියනවනේ පාර්ට්ස් දාගන්න බැරි තරම් උඩ ගිහිල්ලානේ. ජෙනුයින් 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 කියලා. ඉතින් ඒ හින්දා ජෙනුයින් එකටම හරියන ක්වොලිටිස් තමයි අපි ගේන්නේ දැන්. ඉතින් කාටවත් කියන්න බෑ අපේ එක ක්වොලිටිස් අඩුයි ප්‍රොඩක්ට් එක බාලයි කියලා. මොකද අපි හැම දෙයකටම වගකීමක් අරගන්න හැම ප්‍රොඩක්ට් එකකටම. ඉතින් ඒ වගේම ඔයාලට දැන් ඇවිල්ලා තියෙන්නේ අද අලුත්ම දේ තමයි මෙන්න මේක. මේ තමයි ප්ලග් එකට එන ඕරින් එක. මේ තියෙන්නේ. බොක්ස් එක. හරි. මේක ඉතින් ජපන් ක්වොලිටි එක. මේ කියන්නේ මේකේ එන මැටීරියල් එක FKM කියන ජපනිස් මැටීරියල් එකෙන් හදන්නේ ඔරිජිනල් රබර් එකක්. මේක ඩුප්ලිකේට් නෙමෙයි, ඕන තැනක ඔයාලට චෙක් කරන්න පුළුවන්. මේක FKM කියන හීට් රෙසිස්ටන්ට්, හීට් එකට ඔරොත්තු දෙන හොඳම රබර් එකක්. ඉතින් අනික මේකේ ඔයාලට ලැබෙන විශේෂ වාසිය තමයි මේ එකක් අපේ ගත්තොත් සාමාන්‍යයෙන් ඔයාලට වෙන්නේ රුපියල් 950ක් වගේ. ඉතින් ඒ වගේම දැනට මාකට් එකේ තියෙනවා මෙන්න මේක. මේක ජෙනුයින් එන එක. ඉතින් මේක රුපියල් 1800ක් වගේ මිලකට යන්නේ එකක්. ඉතින් මේකෙන් ඔයා හතරක් දාන්න එපා. ඒතකොට ඔයාලට මේකේ ලොකු වියදමක් යනවා. ඉතින් ඒකම ගෙනල්ලා තියෙනවා. මේක හොඳම රබර් එකකින්. මේක රුපියල් 950යි. ඉතින් ඊළඟ වාසිය තමයි මේකට අවුරුද්දක වගකීමක් තියෙනවා. 1 year warranty එකක් තියෙනවා. මේක ටැබ්ලට් කවරේ ලීක් වෙලා මොන හරි දෙයකින් ඔයාට ඔයිල් ලීක් එක ප්ලග් එක ඇතුළට වැටුනොත් මේ එකට එකක් නිකන් හම්බෙන්නේ. ඒ කියන්නේ free of charge. හෝ ඔයාට එහෙම දෙයක් වුණා නම්, ඒ කියන්නේ අපෙන් යන ස්පෙයාර් පාර්ට් එක එහෙම දෙයක් වුණා නම් රිප්ලේස්මන්ට් එක පවා නොමිලේ හම්බ වෙනවා. ඒ කියන්නේ ඒක ගලවලා රිප්ලේස් කරන්න, ටැබ්ලට් කවර් එක ගලවලා මේවා ආයේ හතරම රිප්ලේස් කරන්න. අපි එකක් නෙමෙයි. අපි එකක් ලීක් වුණොත් අපි හතරම දෙනවා ෆ්‍රී එකේ. ඉතින් ඔයාට ඒ හින්දා මේක ගැන බය වෙන්න දෙයක් නෑ කිසිම. මේක කියන්නේ අපිට ඒ තරම් විශ්වාසයි. මොකද ඔරිජිනල් ම සහ ලෝකේ තියෙන හොඳම ක්වොලිටි රබර් එකකින් හදලා තියෙන්නේ. FK material එක හීට් රෙසිස්ටන්ට්. ඉතින් අපි ඔයාලට දැන් දෙකම පෙන්නන්න. මේ දැන් මං ඔයාලට මේවල වෙනස පෙන්නන්නම් මොකද්ද කියලා. ජෙනුයින් එන එකයි අපි ළඟ තියෙන එකයි සහ තව එකක් එනවා. ඒක චයිනාම එන එකක්. ඒක ඉතාම මිලෙන් අඩුයි. මේ ඒක ඉතින් මෙතනින් තියලා මේක මෙතනින් තියලා මේ අපි ගෙන්නන එක. ඉතින් මං ඔයාලට මේ තුනේ වෙනස පෙන්නන්නම්. ඉතින් මේ චයිනා එන ප්‍රොඩක්ට් එක මේකේ මේ බලන්න මං ඔයාලට පෙන්නන්නම්. මේ ඇතුළ ෆිනිෂින් නෑ. මේ කට්ට කට්ට හරියට කැපිලා මේ කට් එක හරියට නෑ. ෆිනිෂින් එකක් නෑ. ඒ වගේම රබර් එක ඉතාම සොෆ්ට් මේ නිකන් ඇඹරිලා යන ස්වරූපයේ රබර් එකක් තියෙන්නේ. මේ කොහෙවත් දාර ෆිනිෂ් කරලා නෑ. එතකොට අපි ඔයාලට ජෙනුයින් එක පෙන්නන්නම්. ඇත්තටම ඒකේ හරි ෆිනිෂින් එකක් තියෙනවා. මේ ජෙනුයින්ම කියලා එන එකේ ෆිනිෂින් එකක් තියෙනවා. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒකෙත් රබර් එක චුට්ටක් සොෆ්ට් වැඩි. ඒ කියන්නේ මේක ඇතුළට එහෙම දාපුවාම සමහර වෙලාවට මෙහෙම පොඩ්ඩක් ඇඹරෙන්න පුළුවන් ගතියක් හිටින්න පුළුවන්. ඉතින් ඒක එකක්. ඉතින් මේ තියෙන FKM material එක. ඒ කියන්නේ සිලිකන් මොකුත් මික්ස් නැති වෙච්ච ඔරිජිනල්ම රබර් එක. ඉතින් මේක ටිකක් හાર્ඩ්. ඒ කියන්නේ මේක අර ඇඹරෙන්න සුළු ගතිය අඩුයි. ඒ වගේම ඔයාගේ ටැපට් කවර් එකට දාපුවාම මේක හරියටම ෆික්ස්. මේ තියෙන ආයේ ගම් මොකුත් දාන්න ඕනේ නෑ. වැටෙන්නේ නෑ. ඉතින් කිසිම දෙයක් වෙන්නේ නෑ. හෙල්ලුවට වැටෙන්නේ නෑ. හරියටම ෆික්ස් වෙනවා මේක. ඉතින් දැන් අපි මේක අපි වගකීමක් අරන් දෙන්නේ. ඒ කියන්නේ වසරක වගකීමක් දෙන්න පුළුවන් කියන්නේ ඔයාලට මේ ප්‍රොඩක්ට් එක ගැන හිතා ගන්න පුළුවන් මේ කොච්චර ක්වොලිටි එකක් තියෙනවද කියලා. ඉතින් බය වෙන්න එපා මේක ගන්න. මොකද මේක රුපියල් 950 නේ. ඉතින් එකට එකක් අඩුයි මේ භාණ්ඩ ගන්නකොට. හැම පාර්ට් එකක්ම දැන් අපේ එකට එකක් අඩුයි. ඉතින් ඔයාලට උඩ ටැබ්ලට් කවරේ ඕරින් ටික දාලා යන්න සාමාන්‍ය රුපියල් 4000 වගේ මුදලක් තමයි යන්නේ. ඉතින් අර ජෙනුයින් මේකෙන් දැම්මොත් ඔයාලට අධික වියදමක් යනවා. ඒ කියන්නේ 1800ක් කියන්නේ ඒකට හතරක් දැම්ම කියන්නේ ඔයාලට ලොකු වියදමක් යනවා. ඉතින් ඒකයි වෙනස. ඉතින් එහෙමත්ම නැති කෙනෙක්ට මේ ක්වොලිටි එක එක දාන්න පුළුවන්. මේවා සාමාන්‍ය රුපියල් 650ක් 700ක් විතර එන්නේ අඩුම ක්වොලිටි එක. ඉතින් ඒකකටවත් වොරන්ටි දෙන්නේ නෑනේ දැන්. අපි අහන්නකෝ ඔයා ෂොප් එකට ගිහලා අහලා බලන්න ජෙනුයින් අයියේ ගන්නේ මට වොරන්ටි දෙනවද අවුරුද්ද? ඉතින් ජෙනුයින් නම් බය නැතුව වොරන්ටි දෙන්න එපා. ඉතින් ජෙනුයින් එකට වොරන්ටි ලංකාවේ හම්බෙන්නේ නෑ. ඉතින් අපි ගෙන්නන එකට වොරන්ටි හම්බ වෙනවා. ඒ කියන්නේ වොරන්ටි කියන්නේ මේවා හදලා ආයි ගම් දාලා හරි කෙරිලා නෙමෙයි. මේකට එකට එකක්. ඒ කියන්නේ රිප්ලේස්මන්ට් වොරන්ටි එකක් දෙන්නේ. ඒ කියන්නේ එකට එකක් දෙනවා. ඉතින් අපිට ඒ තරම් විශ්වාසයි මේක අවුලක් වෙන්නේ නැහැ කියලා. ඒ හින්දා ඔයාට බය නැතුව ගන්න. අපි ළඟ දැනට ස්ටොක් ඕන තරම් තියෙනවා. මේ තියෙන්නේ. ඇති වෙන්න තියෙනවා. ඉතින් ඔන්ලයින් ක්‍රමයට ඔයාලට ගෙන්න ගන්න පුළුවන් ගෙදරටම. ඉතින් තොග ගණන් කරුවන් කවුරු හරි ඉන්නවා නම් එයාලටත් අපි රීසනබල් ප්‍රයිස් එකකට දෙන්නම්. එතකොට ඇත්තටම මේක වටිනවා. කෙනෙකුට ඔරිජිනල් කිය කිය අර ඔරිජිනල් ලස්සන දුව දුව ඉන්නේ නැතුව මනුස්සයෙකුට දාගන්න පුළුවන් හොඳ ප්‍රොඩක්ට් එකක් දෙන්න පුළුවන් නම් ඒක තමයි අපේ. වගකීම. ඉතින් ඒ හින්දා මම ඔය හෝල්සේල් විකුණන ඕන කෙනෙක්ට කියන දේ අරන් දාන්න. මොන හරි ප්‍රශ්නයක් වුණොත් අපි ඒක බාර ගන්නවා. ඒ කියන්නේ ඔබේ මුදල් ඔබට අවශ්‍ය නම් නැවත ලබා දීමක් කරනවා. එහෙම නැත්නම් බඩුවට බඩුව රිප්ලේස්මන්ට් එකක් කරනවා. ඉතින් ඒක තමයි අපි වගේ. මොකද අපි දන්නවා මේක අවුලක් වෙන්නේ නැහැ කියලා. මොකද අපි දැන් දාලා චෙක් කරලා බලලා තියෙන්නේ හරියටම හරි. හරිම මෙෂර්මන්ට්ස් වලට තියෙනවා. හරිම ෆිනිෂින්. ඒ කියන්නේ ඔරිජිනල් එකක් ගත්තා කියන්නේ මේකයි කියන්නේ එකම ෆිනිෂින් එකක් තියෙන්නේ. ඉතින් කිසිම වෙනසක් නෑ. ඉතින් මේක හොඳටම ෆිට් වෙනවා. ඒ කියන්නේ හරි ගානටම හරි මෙෂර්මන්ට්ස් වලටම හදලා තියෙන්නේ. ඒ හින්දා ඔයාලා බය වෙන්න දෙයක් නෑ. ඉතින් මේ දැන් ඇත්තට ලොකු වියදමක් කරලා මේක දාන්න ඕනේ නෑ. ඉතින් මේකෙන් දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. අඩු මුදලට ඔයාලට වැඩි ප්‍රතිලාභයක් ගන්න පුළුවන් දෙයක් තමයි අපි ගෙනාවේ. ඉතින් බය වෙන්න එපා. හැමදාම මේ වගේ අලුත් ප්‍රොඩක්ට්ස් අපි ගේනවා. ඉතින් දැනට අපි පොඩ පොඩ ලංකාවට ගෙන්නන්නේ. මොකද අපි අතේ තියෙන මිල මුදල් සහ අපිට ගෙන්නන්න පුළුවන් හැකියාව. ඉතින් ඒවා ගෙන්නන්න ප්‍රොසීඩියර් එකක් තියෙන, ක්‍රමවේදයක් තියෙනවා. ඒ හැම දෙයක් ඉස්සරහට මේ වගේ හැම අයිටම් එකක්ම අපි දෙනවා. මොකද වගකීම. එක ඉල්ලන්න වොරන්ටි එක. ඔයා ගන්න පාර්ට් එක ජෙනුයින් කියලා කියනවා නම් ඒකට වොරන්ටි එක ඉල්ල ගන්න. වොරන්ටි නැති පාර්ට්ස් ජෙනුයින් කියලා අරගෙන වැඩක් නෑ. කැඩෙනවා නම්, අප්සෙට් යනවා නම් තියෙන වගකීමක් ගන්න පුළුවන් වෙන්න ඕනේ පාර්ට් එක තමන් විකුණන භාණ්ඩේ වගකීම. ඒ හින්දා අපි ළඟ විකුණන හැම එකම වගකීමක් ගන්නවා. ඒ හින්දා බය නැතුව මේක ගන්න. ඔයාලට ලංකාවේ ගොඩක් ස්ථාන වලින් මේක මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේක මේ පැකට් එකේ එන්නේ. ඉතින් බය නැතුව ගන්න. මේකේ මොනවා හරි ෆෝල්ට් එකක් වුණොත් අපිට කතා කරන්න. ඔයා ලංකාවේ කොහෙන් ගත්තත් ප්‍රශ්නයක් නෑ. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. මේක වෙන තැනකින් පර්චේසින් කරත් අපේ ප්‍රොඩක්ට් එකක් ඔයා ඕනම තැනකින් පර්චේසින් කරත් ඔයාට ප්‍රශ්නයක් තියෙනවා කෙලින්ම අපිට කතා කරන්න පුළුවන්. අයියේ මම අරහෙන් ගත්තේ මේකේ වුණාට අවුලක් වුණා. අවුලක් නෑ. ඒකට අපි බැඳිලා ඉන්නවා. වෙන තැනකින් ගත්තත් මේ ප්‍රොඩක්ට් එක අපි බැඳිලා ඉන්නවා. ඔයාට ඒ සම්බන්ධව අවශ්‍ය කටයුතු සියල්ලම දෙන්න මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් ප්‍රශ්න වෙන්නේ නෑ. ඒ හින්දා බය වෙන්න එපා. ඉතින් අපි ඉස්සරහටත් ගේමු තව හොඳ බඩු ටිකක්. හැමෝටම ඉතින් බය නැතුව ගන්න අපේ ප්‍රොඩක්ට්ස් ටික. ඉස්සරහට ඉතින් තවත් ගොඩක් බඩු ටිකක් දෙනවා. ඉතින් ඔයාලගේ හොනට් පදින වියදම අපි අඩු කරනවා. උපරිමටම අඩු කරනවා. ලක්ෂ ගණන් යන වියදම් අපි පොඩි ගණන් වලට ගේනවා. අපිට දෙන්න කාලය, තව ටික කාලයක් දෙන්න. අපි හැමදාම අපිත් එක්ක ඉන්න. ඔයාලා මේවා ගන්න ගන්න තමයි අපි මේවා ගෙන්නන්නේ. ඉතින් මේවා කවුරුත් හිතලාම ඔරිජිනල් ගාලා ඒ ඔරිජිනල් මතේම හිටියොත් කවදාවත් හොනට් පදින්න පුළුවන් වෙන්නේ සල්ලිම තියෙන අයට විතරයි. සල්ලි නැති අයට හොනට් පදින්න බැරි වෙනවා. ඒ හින්දා අපි සල්ලි තියෙන අයට, නැති අයට හැමෝටම පදින්න පුළුවන් වාතාවරණයක් හදනවා. ඉතින් රැඳිලා ඉන්න අපිත් එක්ක බැන්ඩිට් මෝටර්ස් එක්ක. ඉතින් අපි ඔයාලට හැමදාම good quality product එකක් දෙනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්..